සමිඳුර ප්‍රශංසා. සුන්දර තවත් ලස්සන දවසක ආරම්භය අපි මෙලෙස අරබඩ්න යනවා. ඉතින් ස්වාමීන් වහන්සේ ස්තුති අදවස අපට දුන්නා වූ ජීවන හුස්ම සතුට සමාදානයේ ප්‍රේමය ප්‍රීතිය සුවය නිසා. ඒ වගේම ඊයේ දවස පුරාවට අපේ ජීවිත ස්වාමීන් වහන්සේ ආශිර්වාද කරමින් ආරක්ෂා කරමින් මඟ පෙන්වපු නිසා. අපි යමු සුද බයිබලයේ ගීතාවලිය පොතට 40 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි වගන්තිය ළඟ අපි නතර වෙමු. ඔබගේ ධර්මිෂ්ඨකම මගේ සිත තුළ සංගවා නොගතිමි. ඔබගේ විශ්වාසවන්තකම හා ගැලවීම ප්‍රකාශ කෙලෙමි. ඔබගේ කරුණා ගුණයත් සැබෑකමත් මහත් සබාවෙන් නොසඟවෙමි. ඉතින් දෙවියන් වහන්සේ පෑවා වූ ධර්මිෂ්ඨකම, දෙවියන් වහන්සේ එළිදරව් කළා වූ සත්‍ය, උන්වහන්සේ දුන්නු ගැලවීම ඇයි නැත්තේ? උන්වහන්සේ දැක්වූ කරුණාව. අපි මේවා දැකලා රස විඳලා තියෙන සෙනගක්. නමුත් අපි මේවා අපි සමගම තබාගෙන ඉඳගෙන ඒවා අන් අයට නොකියා අපි ඒක අප තුලම සංගවගෙන තිබ්බොත් ඒක පොඩි ප්‍රශ්නයක් තිබෙනවා. දෙවියන් වහන්සේ කළ දේ අප සමගම අපි තුලම අපි රාසක්සේ සංගවාගෙන ඉන්නවා නම් ඒකෙන් යම්කිසි කාරණා දෙකක් එළිදරව් වෙනවා. මොකද්ද පළවෙනි කාරණාව? කල ගුණ නොදත් කෙනෙක් බව. දෙවෙනි එක තමයි ක්‍රිස්තුස් වහන්සේ අමතක කළ කෙනෙක් බව. ඉතින් ස්වාමීන් වහන්සේ අපට කළ දේ අප තුලම අපි සංගවාගෙන සිටිනවා නම් අපි ක්‍රිස්තුස් වහන්සේ අමතක කළ මිනිසු බවට පත් වෙනවා. ඉතින් ගීතාවලිය 40 දාවිත් ලියන ලස්සන ගීතිකාවක්. හරි. ඒක කියනවා උන්වහන්සේ භයානක වලකින් මාව ගොඩනගා ඔසවා පර්වතයක් පිට මගේ පාද තබා මාගේ ගමන් ස්ථිර කළසේක කියලා. ඉතින් ඒ හැම දෙයක්ම කියලා තමයි 10 වෙනි පදයේ කියන්නේ. ඒ නිසා මේ තියෙනවා දාවිත්ත කරපු දේවල් ස්වාමීන් වහන්සේ තියෙනවා කියනවා. ඒ නිසා ඔබගේ ධර්මිෂ්ඨකම මගේ සිත තුල සංගවා නොතියගෙන ස්වාමීන් ඔබගේ විශ්වාසකම ගැලවීම මම ප්‍රකාශ කරන කෙනෙක්. ඒ විතරක් නෙමෙයි ඔබේ කරුණා ගුණයත් සැබෑකමත් මම ප්‍රකාශ කරන කෙනෙක්. ඉතින් ලැබූ හැම කරුණාවන්තකමක්ම, ලැබූ හැම ධර්මිෂ්ඨකමක්ම නේද, ලැබූ හැම උන්වහන්සේගේ ගැලවීමක්ම විශ්වාසවන්තකමක්ම කරුණා ගුණයක්ම අපි අප තුළම සංගවාගෙන නොසිට අපි ඒ අන් අයට දැක්විය යුතු වෙනවා. ඔබ සමග කතා කරන, ඔබ සමග මිත්‍රත්වයෙන් ඉන්න, ඔබ ළඟ ඉන්න, ඔබගේ රැකියා කරන තැනේ ඔබ අසල් වැසියට ඔබ ඒ බව දැන්විය යුතු වෙනවා. ඒක තමයි ඔබේ පරම යුතුකම වන්නේ. එනිසා අපි නැගිට සිටමු, අපි යාච්ඤා කරමු. විශේෂයෙන් ඔබ යාච්ඤා කරන්න ක්‍රිස්තියානි සහනය දොරටුවේ ගරු සභාපාලක නිර්මාතෘ GAD ශ්‍රීලාල් දේවගතුමා, අද දවසේ අප සිරු දෙනා අතරින් වෙන් වෙලා ස්වාමින් වහන්සේගේ නේද ඒ ස්ථානයේ ඔහු අද රැඳෙන්නට යනවා. ඒ නිසා ඔහුගේ ඒ වියෝව, ඒ සභාවට, ඒ භාර්යාවට, දරුවන්ට විශාල වේදනාවක්. ඒ නිසා ඒ වෙනුවෙනුත් ඔබ යාච්ඤා කරන්නද අපි නැගිටමු, යාච්ඤා කරමු. සෙනේවන්ත බලවන්ත දෙවි සමිඳුනේ ස්තුතිවන්ත වෙනවා මේ අනගියුතු මනර්ග වචන නිසා. අවතාතේ ඔහු ඔබ වහන්සේ පැවසූ දේ අපි අද ප්‍රකාශ කරන දවස බවට පත් කරන්නට යනවා ස්වාමීනි. අප සමග සිටින්න, ක්‍රියා කරන්න. දෙවතාතේ ඔබ වහන්සේගේ ධර්මිෂ්ඨකම, ඔබ වහන්සේ පෙර දැක්වූ එළිදරව් කළ සත්‍යතාවය, ඔබ දුන්නු ස්වාමීනි කරුණා ගුණය, ඔබ දුන්නු ගැලවීම අපි ප්‍රකාශ කරන්නට යනවා ස්වාමීනි. ඔබ වහන්සේ වර්ණනා කරන්න, ඔබව මහිමයට පත් කරන්නට යනවා, ආශිර්වාද කරන්න. යේසුනි ඔබගේ තුම් මුස්ලිම් නාමයේ නිසාය. ආමෙන්, ආමෙන්, ආමෙන්. ජේසු පිටයි සුබ දවසක්. මමද සමීර හැම මෙරදේශනතරම් මට යලි ශ්‍රී වචනයත් එක්ක ඉතික් ඔබට ජේසු පිටයි.